තෙරුවන් සරණයි සියලු දෙනාටම. පින්වතුනි, සම්බුද්ධ ශාසනයේ ලංකාව තුල වර්තමානයේ ඉදිවන දැවැන්තම විහාර කර්මාන්තයේ යුගයේ මත්තල අංගීරස මහා සෑ රදුන්ගේ අප භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා තැන්පත් කිරීමේ උතුම් පින්කම ජුනි මාසේ 27 වෙනිදා පස්වරු 2ට සිද්ධ කිරීමට නියමිතයි. පස්වරු 4ට පූජ්‍ය කත්නූරුවේ සිරිදම් මහා මුදුරන් වහන්සේ වන මගේ ධර්මදේශනාමය පින්කමක් පැවැත්වෙනවා. මේ ජුනි මාසේ 27 වෙනිදා පටන් ගන්න පින්කම් මාලාව පින්වතුනි දින 7ක් පුරාවට ධර්මදේශනා පැවැත්වෙනවා. විශේෂයෙන් මේ මම මේ පණිවිඩය ලංකාවේ ඉන්න සියලු දෙනාට සිහිපත් කරන්න කල්පනා කරේ. මේක සුවිශේෂී පින්කමක් දින 7ක් පුරාවටම අපේ පෙර රජවරුන්ගේ දවස ධාතුන් වහන්සේලා තැන්පත් කර යම්සේද චෛත්‍ය රාජානන් වහන්සේලා තුල එලෙසම සිද්ධ වෙන දැවැන්ත පින්කමක්. මේ කටයුත්තට සම්බන්ධ වී දෙලොව සුගතිය සලසා ගන්නා හැටියට මම බොහොම ඕනෑකමින් මතක් කරනවා. තෙරුවන් සරණයි.